සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට අද මම ඔයාලට කියලා දෙන්නේ කේක් එකකට චිත්‍රයක් කොපි කරගන්න තවත් ක්‍රමයක්. මේ තියෙන්නේ කේක් එක. මම මීට ඉස්සෙල්ලා ඔයාලට කියලා දුන්නා චිත්‍රයක් කේක් එක මතම කොපි කරගන්න ක්‍රමයක්. මේ තියෙන්නේ මම මීට ඉස්සෙල්ලා කියලා දුන්න ක්‍රමෙන් නිමා කරගත්ත කේක් කීපයක්. මේ එල්සා කේක් එක තමයි මම ඔයාලට කියලා දුන්නේ ගිය සැරේ. ඊට වඩා වෙනස් ක්‍රමයක් තමයි අද කියලා දෙන්නේ. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඔයාලට අවශ්‍ය චිත්‍රය print out එකක් ගන්න. ඒක flip කරලා තමයි print out එක ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට ඕන චිත්‍රයේ අනිත් පැත්ත හරවලා තමයි print out එක ගන්න ඕනේ. flip කියලා option එකක් තියෙන. ඒක දීලා print out එක ගන්න. එතකොට අනිත් පැත්ත හැරලා යන්නේ. බෝඩ් එකකට චිත්‍ර සෙලෝ ටේප් වලින් සවි කරගන්න. ඊට පස්සේ oil paper එකක් තියලා ඒක සෙලෝ ටේප් වලින් සවි කරගන්න. මම එදා එල්සා කවර් කරන හැටි කියලා දුන්නට වඩා මේක ගොඩක් වෙනස්. වීඩියෝ එක අවසන් වෙනකල් බලන්න ඔයාලට පැහැදිලි වෙයි කොහොමද කරන්න කියලා. එකටම කළු පාටෙන් බට අයිසින් අරගෙන අවුට්ලයින් කරගන්න මුළු චිත්‍රෙම. හැම රේඛාවක්ම මේ විදිහට දාගන්න. මම නොසල් එකක් පාවිච්චි කරන්නේ නැහැ. පයිපින් බෑග් එකේ කෙරවල යන්තම් කතුරකින් කපලා තමා පයිප් කරන්නේ. ගොඩාක් කුඩා චිත්‍රයක් නම් මීට වඩා හීනියට ගන්න ඔයාලා. මුළු එකම මේ වගේ දාගන්න. මුළු එකම අවුට්ලයින් කරගත්තට පස්සේ මේක ෆ්‍රිජ් එකට දාලා හොඳින් ගල් කරගන්න ඕන. පැය කාලක් විතර දාපුවම ඇති. ෆ්‍රිජ් එකට දාලා හොඳින් ගල් කරුවට පස්සේ තමයි අපි ඊළඟ පියවරට යන්නේ. චිත්‍ර ගල් වෙනකල් ඔයාලට අවශ්‍ය අනිත් අයිසින් ටික හදාගන්න. බට අයිසින් හදන හැටි මම ඔයාලට මීට ඉස්සෙල්ලා කියලා දීලා තියෙනවා. මේ තියෙන්නේ ගල් වෙච්ච චිත්‍රේ. ඊට පස්සේ සුදුසු විදිහට ලස්සනයි කියලා ඔයාලට හිතෙන විදිහට මේක ලස්සනට ෆිල් කරගන්න. කළු පාටේ ඉරි වැහුණට කමක් නැහැ. මේක කන පිටපැත්ත. එහා පැත්ත තමයි එන්නේ අපි අවසන් කරද්දි කේක් එක. අනිවාර්යයෙන් මේ කළු පාට රේඛා හොඳින් ගල් වෙලා තියෙන්න ඕන. ගල්ලා තිබුණ නැත්නම් දැන් ඔයාලා මෙහෙම ෆිල් කරද්දි මේ කළු පාට රේඛා එහෙ මෙහෙ යනවා ඇද වෙනවා. ඒතකොට චිත්‍රය වෙනස් වෙනවා. සුදුසු විදිහට ලස්සනට ෆිල් කරගන්න. මම ඊට ඉස්සෙල්ලා එල්සා කොපි කරගන්න විදිහ ඔයාලට කියලා දුන්න. ඒ ක්‍රමයට වඩා ගොඩාක් වෙනස් මේක. හැබැයි ඒ එල්සාව කොපි කරන්න මම ඔයාලට කියලා දීපු ක්‍රමෙන් කේක් එකක් නිමා කරද්දි ගොඩාක් ලස්සනයි. නීට්. මේ අද මම කියලා දෙන ක්‍රමයට වඩා. හැබැයි අද මම කියලා දෙන ක්‍රමය ගොඩාක් පහසුයි ඉක්මනින් කරගන්න පුළුවන්. ක්‍රම දෙකම අත්දා බලන්න. ඕනම චිත්‍රයක් කොපි කරගන්න පුළුවන් මේ ක්‍රම දෙකටම. පරණ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම ඒක link එකක් description එකේ දාන්නම් බලන්න. ඒක තනිකර කේක් එක උඩ එකපාර අපි කොපි කරගන්නේ. මේක අපි වෙනම අයිසින් කරලා තමයි අවසානයේ කේක් එකට එකතු කරගන්නේ. ඒක තමයි මේ දෙකේ තියෙන වෙනස. මේක ටිකක් ඉක්මනින් කරන්නත් ඕන. අර කළු පාට රේඛා ටිකේ කූල් එක ගිහිල්ලා ඒක දිය වෙන්න ඉස්සර වෙලා. නැත්නම් රේඛා ටික හෙල වෙනවා. නීට් ගතිය නැතුව යනවා. ඒ නිසා ඒක ගල් එක යන්න ඉස්සෙල්ලා ඉක්මනට මේක කවර් කරගන්න. මුළු චිත්‍රයටම අවශ්‍ය පාට ටික දාගත්තට පස්සේ නැවතත් උඩින් තව ලේයර් එකක් දාන්න ඕන බටර් අයිසින් වලින්. මේක තුනී වැඩි. අපි අනිත් පැත්ත හරවනවා මේක. එතකොට කැඩෙනවා. ඒ නිසා අපි තව තට්ටුවක් මේක සීල් වෙන්න දාගන්න ඕන බට අයිසින් වලින්.
කැමැති වර්ණයක් පාවිච්චි කරන්න පුළුවන් මේකෙදී මේ තට්ටුවට කේක් එකට ගැලපෙන්න. කේක් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට ගැලපෙන්න ඔයාලට සුදුසු වර්ණයක් පාවිච්චි කරන්න එක ප්‍රශ්නයක් නැහැ. මේකත් හොඳින් ගල් කරගන්න ඕන ෆ්‍රිජ් එකට දාලා. මේ තියෙන කේක් එක මේක බටර් අයිසින් වලින් කවර් කරලා තියෙන්නේ. මේකත් මම ෆ්‍රිජ් එකට දාලා හොඳින් ගල් වෙනකල් තියලා අරගෙන තියෙන්නේ. අර චිත්‍රෙයි මේකයි දෙකම ගල් වෙලා තියෙන්න ඕන. සෙලෝ ටේප් ඉවත් කරලා හිමීට අපි දැන් මේක කේක් එකට තියාගමු. වදී කියලා බය වෙන්න එපා, දෙකම ගල් වෙලා තියෙන්නේ. එහා පැත්ත හරවදී තමයි චුට්ටක් පරිස්සමට එක කරන්න ඕනේ. කේක් එක වල කැමති විදිහකට කවර් කරගන්න එක ප්‍රශ්නයක් නැහැ. හිමීට මේ වගේ තියලා චුට්ටක් ඇඟිල්ලෙන් තද කරන්න. චිත්‍ර කේක් එකට අල්ල ගන්නවා එතකොට. ඊට පස්සේ හිමීට ඔයිල් පේපර් එක අයින් කරන්න. ඊළඟට ඔයාලට ගැළපෙන විදිහකට කේක් එක සරස ගන්න පුළුවන්. මේක තවත් කේක් එකක්. මේකත් දැන් ගල් කරගෙන තියෙන්නේ මම ෆ්‍රිජ් එකට දාලා. බටර් අයිසින්ගෙන් කවර් කරගත්ත කේක් එකක්. මේ තියෙන එකේ චිත්‍රය. හිමීට තියලා ඇඟිලි වලින් චුට්ටක් තද කරලා ඔයිල් පේපර් එක සීරුවට අයින් කරගන්න. මේ ක්‍රමය හරිම ලේසි, පහසුයි. චිත්‍ර කේක් එකට සාවි කරගත්තට පස්සේ ඔයාලට සුදුසු විදිහකට සරස ගන්න පුළුවන්. මේ තියෙන අවසන් කරගත්ත කේක් එක. ඉතින් තවත් අලුත් කේක් පාඩමකින් හම්බ වෙනකල් අදට මම ගිහිල්ලා එන්නම්. මගේ පරණ කේක් පාඩම් බැලුවේ නැත්නම් මගේ channel එකට යන්න. channel එකේ playlist වල වෙන වශයෙන් මම දක්වලා තියෙනවා. ඒවා ගිහිල්ලා බලන්න. ඔයා කේක් ලව කෙනෙක් නම් මේක තමයි හොඳම channel එක කේක් ගැන ඉගෙන ගන්න. අදට මම ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.